ඉතිපිසෝ ගාථා පාඨේ දහස් වර දසදහස් වර කිව්වත් මදි. මේකේ තේරුමත් අපි එක්තරා ප්‍රමාණයකට හදාරලා තියෙන්නට ඕනේ. මේ සඳහන් වෙනවා ඉතිපි කියන මේ පදයෙන්, නිපාත පදයෙන් මෙසේත් මෙසේත් මේ මේ ගුණේ පවතිනවා කියන අර්ථ විවරණය කරන්න ඒ මුලින්ම ඉතිපි කියන වචනයෙන් ප්‍රකාශ කරනවා. භගවා කියන මේ වචනේ තේරුම් සම්භාරයක් තියෙනවා. අරහං සම්මා සම්බුද්ධෝ විද්‍යාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවා කියන මේ ගුණපද නමය තමයි සම්පිණ්ඩනය වී තිබෙන්නේ. පින්වතුන් අහලා ඇති කාවන්තිස්ස රජතුමාගේ කාලයේදී දීඝවාපේ චෛත්‍ය රාජයන් වහන්සේ ගොඩනඟමින් තිබෙන අතරත සතරස් කොටුව දක්වා චෛත්‍ය නංවලා තවත් දුරට චෛත්‍ය කර්මාන්ත කරන අතර තරුණ භික්ෂූන් වහන්සේලාද ගල් ගොඩල් වැලි ආදිය ගෙනින් උඩහට දින සිරිතක් තිබුණා. එක්තරා තරුණ ස්වාමීන් වහන්සේ නමක් එසේ ඉනිමම් පෙත්ත දිගේ ඒ අවශ්‍ය භාණ්ඩ උඩට ගිහින් දීලා බහින්ද හදනකොට පය ලිස්සලා වැටෙන්න පටන් ගත්තා. චෛත්‍ය බඳ අනුව ලිස්සලා. ඒ යන වෙලාවේදී පහළ හිටිය ස්වාමීන් වහන්සේලා මහත් හඬින් කිව්වා, ඇවැත්නි ධජග්ග සූත්‍රයේ සිහි කෙරෙත්වා කියලා. ඒ ස්වාමීන් වහන්සේලා ඒ කාලයේ ධජග්ග සූත්‍රය නිතර භාවිතා කරනවා. එම ලිස්සලා වැටෙමින් ඉන්න ස්වාමීන් වහන්සේ එකපාරටම කිව්වා ධජග්ග පිරිත මා රකීවා කියලා. මේ හිතක් පිටක් නැති ගඩොල් දෙකක් චෛත්‍ය ගර්භයෙන් ඉස්සරහට ඇවිල්ලා අර ලිස්සලා වැටෙන ස්වාමීන් වහන්සේගේ දෙපායට ගල් පඩියක් මෙන් ආධාරයට පිහිටියා. ආශ්චර්යයි නේද? එතෙන් ගිනිමඟ තියලා ස්වාමීන් වහන්සේ සුවසේ බස්සවා ගත්තා. මේ වාගේ පුදුම දේවල්, මේ ආශ්චර්ය දේවල් මේ ගාථාවේ තියෙන ගුණ සම්භාරයෙන් අපට දැක ගන්න පුළුවන්. මේදී අරහං අරහං කියන මේ පදයේ කෙටි තේරුමක් කියනවා නම් අරහං කියන්නේ සුදුසුකමයි. ඒ සුදුසුකම කිව්වහම ඒ තියෙනවා තේරුම් රැසක්. ඒ කියන්නේ කුමක් නිසාද සුදුසුකම් ඇති වුණේ? වාසනා සහිත සකල ක්ලේශයන් කෙරෙන් දුරු වූ නිසා පූජා වන්න සුදුසුයි. ඒ වගේම රාගාදී කෙලෙස් සතුරන් සතර මඟ නැණින් නැසූ නිසා පූජාවන්ට සුදුසුයි. එසේම අවිද්‍යාදී සංසාර සක්‍රයාගේ අවිද්‍යාදී කෙලෙස් හර සිඳලූ නිසා පූජාවන්ට සුදුසුයි. රහසින්වත් පවක් නැති අතිශයින් පරිශුද්ධ සන්තාන ඇති නිසා පූජාවන්ට සුදුසුයි. මෙන්න මේ කියන පූජාර්හ අර්ථයෙන් අරහං කියන ගුණය සඳහන් වෙනවා. එතන සඳහන් වෙන්නේ 1500ක් පමණ මේ ක්ලේශයන් වාසනා සහිතවම ක්ලේශයන් ප්‍රහාණය කළ බව, කෙලෙස් සතුරන් නැසූ බව, සංසාරයේහි තුන් භවයෙහි සැරිසරණ මේ සංසාර චක්‍රයේ සිඳලූ බව, එවාගේම රහසින්වත් පවක් නැති අතිශයින්ම පරිසුද්ධ වූ සන්තාන ඇති බව නිසා අරහං ගුණේ සඳහන් වෙනවා. සම්මා සම්බුද්ධ කියන මේ ගුණපදයෙන් ප්‍රකාශ වෙන්නේ සැබවින්ම අතීත අනාගත වර්තමාන තුන් කාලයට අයිති සංඛත අසංඛත සර්ව ධර්මයන් ඉතිරිවක් නැතුව අතට ගත්ත නෙල්ලි ගෙඩියක් දකින්නාක් මෙන්, අතට ගත්ත වීදුරු බෝලයක් පෙරළ පෙරලා දකින්නාක් මෙන්, අතේ තියෙන රේඛා දකින්නාක් මෙන් ඉතිරිවක් නැතුව සියලු ආකාරයෙන් අනුන්ගේ උපදේශයක් නොමැතිව අවබෝධ කරගත්ත නිසා සම්මා සම්බුද්ධ නම් වෙනවා. එහිදී සඳහන් කරන්නේ ලෝක ධාතුවට අයිති, ලෝක ධාතුවට අයිති වූද ලෝකයෙන් ඈතර වූද ධර්මයන් ආර්ය සත්‍ය හතරට නංවා අවබෝධ කර ගැනීමයි. ලෝකයට ඇති සියල්ලම දුක්ඛ සත්‍ය සමුදය සත්‍ය දෙකට වැටෙනවා. එවාගේම ලෝකෝත්තර ධර්මයන් නිරෝධ සත්‍ය මාර්ග සත්‍ය දෙකට අයිති වෙනවා. මේ සියල්ලේ තථාගතයන් වහන්සේ තමන් වහන්සේම අවබෝධ කරගත්ත නිසා සම්මා සම්බුද්ධ නම් වෙනවා. විද්‍යා චරණ සම්පන්න කියන මේ තැන මහා කරුණාවයි මහත් ප්‍රඥාවයි දෙක කියවෙනවා. ඒ මහත් ප්‍රඥාව කොටස් හයකට කොටස් අටකට බෙදී යනවා. විදර්ශනා ඥානය, මනෝමය සෘද්ධි ඥානය, සෘද්ධි විද ඥානය, දිව්‍ය ස්‍රෝත ඥානය, පරචිත්ත විජානන ඥානය, පූර්වේ නිවාසානුස්මෘති ඥානය සහ දිව්‍යං චක්ෂුරභි ඥානයත් ආශ්‍රවක්ෂය කර ඥානයත් අට. චරණ ධර්ම 15ක් තියෙනවා. ඉන්ද්‍රිය සීල සංවරය, ඉන්ද්‍රිය සංවරය, භෝජනයේ පමණ දැනීම, ජාගරියාන යෝගය, ශ්‍රද්ධාව, හිරිය, ඔත්තප්පේ, බහුශ්‍රැතතාවය, පරාක්‍රම, වීරිය, ස්මෘතිය, ප්‍රඥාව, ප්‍රථම ධ්‍යාන 25, ද්විතීය ධ්‍යාන 14, තෘතීය ධ්‍යාන 14, චතුර්ථ ධ්‍යාන 16 කියන මේ 15 චරණ ධර්ම. මෙයින් සමන්විත බැවින් විද්‍යාචරණ සම්පන්න නම් වෙනවා. සුගතෝ කියන මේ ගුණයෙන් තේරුම් රැසක් කියවෙනවා.. සෝබන වූ ආර්ය මාර්ගයේ ගමන් කරගත් බැවින් සුගත නම් වෙනවා. අජරාමර සංඛ්‍යාත නිර්වාණ ධාතුවට සැපත් වූ බැවින් සුගත නම් වෙනවා. සතර මඟ නැණින් නැසූ කෙලෙසුන් වෙත නැවත නොපැමිණෙමින් ගමන්ගත් බැවින් සුගත නම් වෙනවා. දීපංකර පාදමූලයේ පටන් බෝධි මණ්ඩලයේ තෙක් අන්තද්වේ වර්ජිත මැදුම් පිළිවෙතින් ගමන්ගත් බැවින් සුගත නම් වෙනවා. සාර්ථක වූ දේශනා ඇති බැවින් සුගත නම් වෙනවා. සෝබන ගමන් විලාසිත ඇති බැවින් සුගත නම් වෙනවා. සෝබන දේහ සම්පත් ඇති බැවින් සුගත නම් වෙනවා. මේ තේරුම් වලින් සුගත කියන ගුණය හැඳින්වෙනවා. ලෝකවිදූ කියන මේ ගුණයෙහි ස්කන්ධ ලෝකයේ කියලා පහක් තියෙනවා. රූපස්කන්ධ ලෝකේ, වේදනාස්කන්ධ ලෝකේ, සංඥාස්කන්ධ ලෝකේ, සංස්කාරස්කන්ධ ලෝකේ, විඥානස්කන්ධ ලෝකේ. මේ පහට තුන් ලෝකේම අයිති වෙනවා. ඒ සියලුම ලෝක තත්ත්වේනුත් ඒ වගේම සත්ව ලෝක, සංස්කාර ලෝක, අවකාශ ලෝක, ඒකවෝකාර ලෝක, චතුවෝකාර ලෝක, පංචවෝකාර ලෝක, කාම ලෝක, රූප ලෝක, අරූප ලෝක, සංඥා ලෝක, අසංඥා ලෝක, නේව සංඥා, නා සංඥා ලෝක ආදී වූ බොහෝ ලෝක තත්ත්වයන් තියෙනවා. ඒ සියල්ලම සරුවඥන් වහන්සේ චතුරාර්ය සත්‍යයට නංවමින් ආબોධ කරගත්ත නිසා ලෝකවිදූ නම් වෙනවා. අනුත්තරෝ පුරිස ධම්ම සාරථි කියන මෙයින් හැඳින්වෙන්නේ සීලයෙන්, සමාධියෙන්, ප්‍රඥාවෙන්, විමුක්තියෙන්, විමුක්ති ඥාන දර්ශනයෙන් තමන් වහන්සේට වඩා උතුමෙක් නැති බැවින් අනුත්තර නම් වෙනවා. ඒ වගේම ලෝතුරා බුදුවරයන් වහන්සේලාට පමණක් සමවන බැවින් අනුත්තර නම් වෙනවා. රූප විලාසයෙන් කාටවත් සම කළ නොහැකි බැවින් අනුත්තර නම් වෙනවා. එවාගේම සත්තිස් බෝධිපාක්ෂික ධර්ම දේශනාවෙන් කිසි කෙනෙකුට සමාන නොවන බැවින් අනුත්තර නම් වෙනවා. විශාරද ඥාන සතරෙන් කිසි කෙනෙකුට සමාන නොවන බැවින් අනුත්තර නම් වෙනවා. දමනය කටයුතු දිව්‍ය බ්‍රහ්ම යක්ෂ රාක්ෂස ගරුඩ ගාන්ධර්ව එවාගේම සිද්ධ විද්‍යාධර මනුෂ්‍ය අමනුෂ්‍ය තිරශ්චීන ආදී සෑම සත්වයෙක් කරුණාව මෛත්‍රිය පෙරට කොටගෙන දමනය කළ බැවින් අනුත්තර පුරුෂ ධම්ම සාරථි නම් වෙනවා. දෙවියන්ට මනුෂ්‍යයන්ට සමස්ත ලෝක සත්වයාට මෙලොව හිතසුව පිණිස පරලොව සුගතිය පිණිස කෙලවර නිවන පිණිස අනුශාසනා කරන බැවින් දෙවි මිනිසුන්ට ශාස්තෘ නම් වෙනවා. චතුරාර්ය සත්‍ය ධර්මයේ තමන් වහන්සේ මැනවින් ආબોධ කොටගෙන අන්‍ය වූ සූවිසි අසංඛ්‍යයේ 9 කෝටි 60 ලක්ෂයක් පමණ දෙනාට ආબોධ කළ නිසා බුද්ධ නම් වෙනවා. එවාගේම පුණ්‍ය භාග්‍යයෙන් කිසි කෙනෙකුට සමාන නොවන බැවින් භාග්‍යවත් නම් වෙනවා. එවාගේම පංච මාරයන් බිඳලූ නිසා භාග්‍යවත් නම් වෙනවා. ඓශ්වර්ය ආදී භාග්‍ය ධර්ම සයෙන් සමන්විත බැවින් භාග්‍ය නම් වෙනවා. සර්ව ධර්මයන් බෙද බෙදා දහම් දෙසූ බැවින් භාග්‍ය නම් භාග්‍ය භගවා නම් වෙනවා. එවාගේම භජනයේ කටයුතු උත්තරී මනුෂ්‍ය ධර්මයන් භජනය කළ නිසා භගවා නම් වෙනවා. සංසාර ගමන නිම කළ නිසා භගවා නම් වෙනවා. මේ කියන තේරුම් සාරාශිය එකින් එකට විග්‍රහ කරනවා නම් අනන්තයි අපරිමාණයි.